අපි අද නවයෙහි ගුණන වගුව පහසුවෙන් ගොඩනගමු. මුලින්ම බිංදුවේ සිට නවය තෙක් පහළට ඉලක්කම් ලියමු. බිංදුව, එක, දෙක, තුන, හතර, පහ, හය, හත, අට, නවය. ඉන්පස්සේ නවය ඉලක්කම ඉදිරියෙන් බිංදුවේ සිට නවය තෙක් නැවත ඉහළට ඉලක්කම් ලියන්න. බිංදුව, එක, දෙක, තුන, හතර, පහ, හය, හත, අට, නවය. දැන් ඔයාට පහසුවෙන් නව වරක් චක්කරේ පාඩම් කරන්න නැතුව හොයාගන්න පුළුවන්. නව වරක් එක නවයයි. නව වරක් දෙක දහඅටයි. නව වරක් තුන විසිහතයි. නව වරක් හතර තිස්හයයි. නව වරක් පහ හතළිස්පහයි. නව වරක් හය පනස්හතරයි. නව වරක් හත හැටතුනයි. නව වරක් අට හැත්තෑදෙකයි. නව වරක් නවය අසූඑකයි. නව වරක් දහය අනූවයි. නව වරක් එකොළහ අනූනවයයි. නව වරක් දොළහ එකසිය අටයි.